Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදිනම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද කියලා දෙන්න යන්නේ ළඟින් වෙසක් උත්සවයට ඕගොල්ලන්ට ගෙදර ඉඳලාම දන්සලෙන් වන සරුවත් එක හදාගන්නේ කොහොමද කියලා දෙන්න. ඉතින් අපි මොනතරම් බීම වර්ග බිව්වත් දන්සලෙන් දෙන සරුවත් එක බොන්න අපි හැමෝම වගේ ගොඩක් ආසයි. ඒ නිසා බලමු ඒ දන්සල් සරුවත් එක ගෙදරදී පිරිසිදුවට පහසුවෙන් හදන්නේ කොහොමද කියලා. මුලින්ම අපිට අපේ සරුවත් එකට කසකසයට අවශ්‍ය වෙනවා. මම කසකසයට මේ සැඳි එකක් වගේ හොඳින් සෝදලා ඊළඟට ඒක පෙඟෙන්න දානවා. ඔයාලට අවශ්‍ය නම් මේක සම්පූර්ණ රැයක්ම පොඟවලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් පැයක් දෙකක් පොඟවලා ගත්තාම ප්‍රමාණවත්. ඊළඟට මම මේක උඩින් වහලා පැය කිහිපයක් පෙඟෙන්න තියෙනවා. ඒත් එක්කම අපේ සරුවත් එකට අන්නසය අවශ්‍ය වෙනවා. මම මෙතන අන්නසය ටිකක් අරගෙන තියෙනවා. ඒක මම මේ වගේ පුංචි කැලි වලට කපා ගන්නවා. ඉතින් ඔයා අද නම් මුලට මගේ වීඩියෝ එකක් බලන්න ඔයගොල්ලෝ ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තාම subscribe කරලා නම් විතර මේ වීඩියෝ එකට පල්ලෙන් තියෙන රතුපල් subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් තවත් කෙනෙක්ට බලන්න share කරන්න. දැන් අන්නස ටික කපලා පැත්තකින් තියාගන්නවා. ඊට අමතරව මම මෙතන ලොකු දෙහිගිඩියක් අරගෙන තිනවා. මේකෙන් භාගයයි මම ගන්නෙ. මම මෙතන සරුවත් ලීටර් එකක් තමයි හදන්නේ. ඔයාලා මෙතනදී දෙහිවල ඇඹුල් රසය අනුව අවශ්‍ය ප්‍රමාණය අඩු වැඩි කරගන්න. ඊළඟට ලුණු තේ හැඳි කාලක් එකතු කරනවා. ඊට අමතරව සීනි මේ සැඳි 5ක් වගේ එකතු කරනවා. ඉතින් ඒකත් ඔයා රසය බලලා එකතු කරන්න. දෙහි ඇඹුල් රස වැඩි වුණොත් එකතු කරන්න ඕන සීනි ප්‍රමාණය වෙනස් වෙනවා. ඊළඟට මේ ටික මම මේ විදිහට ටිකක් මිශ්‍ර කරගන්නවා. දැන් මම මේකට වතුර එකතු කරනවා. මේ සාමාන්‍ය ටැප් වතුර කූල් වතුර නෙමෙයි. කූල් වතුර එකතු කරොත් සීනි දිය වෙන්නේ නැතුව යනවා. ඊළඟට මේ ටික මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්න ඕනේ. ඉතින් වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලෙහා තියෙන info box එකේ තියෙනවා. එතනින් රෙසිපි එක ගන්න. ඊළඟට මම මේකට අනාසි එසන්ස් ටිකක් එකතු කරනවා. තේ හැඳි කාලයකටත් වඩා අඩු ප්‍රමාණයක්. එකතු කරලා මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්නවා. ඉතින් ඔන්න මේ වෙලාවේ ගෙදර එසන්ස් වර්ග ඒ වගේම කලරින් වර්ග හොයාගන්න නැති වෙන්න පුළුවන්. ඔයාලට කලරින් නැත්නම් වදමල් වගේ තම්බලා ගන්න. ඒකිනුත් ලස්සන පාටක් එනවා. ඒ වගේම අනාසි එසන්ස් එක නැත්නම් අනාසි ටිකක් මේ වගේ භාජනයකට දාලා ඊළඟට මේක හොඳින් ක්‍රෂ් කරන්න. ඒකත් සරුවත් එකට එකතු කරන්න. මේක බ්ලෙන්ඩ් කරන්න එපා. බ්ලෙන්ඩ් කරොත් මේක පෙන ගතියක් එනවා. ඊළඟට මම මේකට අයිස් කැට් එකතු කරනවා. ඉතින් ගෙදර නම් ඔයගොල්ලන්ට මේක ෆ්‍රිජ් එකට දාන්න පුළුවන්. අපි දන්සයකට හදනවා නම් අයිස් කැට් ටිකක් වැඩි එකතු කරනවා. ඊළඟට කපාගත්ත අනාසි එකතු කරනවා. ඒත් එක්කම කසකසාර ටික වතුරත් එක්කම එකතු කරනවා. ඔයාලට පේනවා ඇති පැය දෙකක් තුනක් යද්දී හොඳට ඒක පෙඟිලා. දැන් මේ හැම දෙයක්ම මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න. ඉතින් මේ වෙලාවේදී අනිවාර්යෙන් ඔයාට සරුවත් දන්සලක් ගාව ඉන්නා වගේ හැඟීම දැනේ. මොකද ඒ සුවඳ ඒ විදිහම දැනෙනවා. ඒ වගේම තමයි මේකේ රසයත් අපි දන්සලකින් බොන සරුවත් එකේ රසය ඒ විදිහටම දැනෙනවා. ඉතින් ඔයාලා හැමදිනම මේ පාර ගෙදර ඉඳගෙන මේ වගේ රසවත් සරුවත් එකක් හදලා රස බලන්න පවුලයත් එක්කලා අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.